ආයි බොයි. අම්මලාගේ තාත්තලාගේ දරුවන්ගේ ගුරුවරුන්ගේ ප්‍රශ්න ගැන කතා කරන මේ ඔබේ වේදිකාව ට්‍රිපල් පී අද ආරම්භ කරන්න තමයි අපි සූදානම් වෙන්නේ. ඉතින් සුපුරුදු විදිහටම බොහොම ආදරණීය ගෞරවයෙන් අපි පිළිගන්නා මනෝවිද්‍යාඥ සමිතා ඇතුල්දර ආරච්චි මහත්මිය ආයි බොයි. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මනෝවිද්‍යාඥතුමියනේ අපිට ප්‍රශ්නයක් යොමු වෙලා තියෙනවා මේ පුංචි දරුවෝ සම්බන්ධයෙන්. අම්මල තමයි මේ ප්‍රශ්නේ යොමු කරලා තිබුණේ. දරුවෝ පුංචි කාලේ ටිකක් අවුරුදු මගේ තැන 3-4 වගේ වයසවලදී විරුද්ධ ලිංගිකයන්ගේ ලිංගික ප්‍රදේශ බලන්න උත්සාහ කරනවා, අල්ලන්න උත්සාහ කරනවා, තමන්ගේම ප්‍රදේශය අල්ලන්න උත්සාහ කරනවා. මෙන්න මේක වැරදිද, මේක නවත්ත ගන්න කොහොමද වගේ ප්‍රශ්න කිහිපයක්ම එක එක විදිහට අපිට යොමු වෙලා තිබුණා මනෝවිද්‍යාඥතුමනි. ඒ නිසා අපි හිතුවා ඇත්තටම මේක ගැටලු සහගතයිද, ඇයි මෙහෙම වෙන්නේ, මේක දරුවගේ පෞරුෂයට බලපාන්නේ කොහොමද කියන කාරණා සම්බන්ධයෙන් අද ඔබතුමියත් එක්ක කතා කරොත් ඒක අපේ අම්මලාට තාත්තලාට බොහොම වැදගත් වෙයි කියලා. ඇත්තටම ඒක බොහොම සාමාන්‍ය සිදුවීමක්ද කියන එකෙන් ප්‍රශ්නයෙන් ඔන්න අද වැඩසටහනවත් පටන් ගන්නවා. ඔව් හසිනී, ඇත්තටම අවුරුදු 4ත් සාමාන්‍ය 6ත් අතර කාලයක පොඩ්ඩක් එහමයා වෙන්න පුළුවන්. දරුවෝ හැදින ප්‍රවිධියත් එක්ක 7 වෙනකන් සමහරලාට වෙන්න පුළුවන්. ඔවුන්ට යම්කිසි විදියකට කෘතුහලයක්, තමන්ගේ ලිංගික අවයවයන් පිළිබඳ කෘතුහලයක්. ඒතකොට අනිත් කෙනාගේ තියෙන දේ බලන්න එහෙම කෘතුහලයක් ඇති වෙනවා. ඒ වගේම ওই කාලෙදී ඒගොල්ලෝ හොයාගන්නවා එතන ඒ ආශ්‍රයෙන් පොඩි සතුටක්, සනීපයක් තියෙනවා කියලා කියන එකත් ඒගොල්ලෝ ওই කාලෙදී හොයාගන්නවා. එතකොට හසිනී, අපි අම්මලා තාත්තලා අමතක කරන ප්‍රධානම කාරණය තමයි අපි ස්වභාවික ශරීරයක් අරගෙන එන්නේ. හරි, එතකොට ස්වභාවික ශරීරයක් යම් යම් විදිවලට තමයි මේක හැදිලා තියෙන්නේ යම් ක්‍රමවේදයකට. හරිද? එතකොට ඒ ක්‍රමවේදයට අනුව ඒ දරුවාගේ යම් යම් කාලවල එයාගේ හැසිරීමවල වෙනස්කම් තියෙනවා. එතකොට ඒක අපි සංස්කෘතිකව, කියන්නේ අපි වැඩිහිටිය වුණාට පස්සේ ඒව සම්බන්ධයෙන් සංස්කෘතික, කියන්නේ ලිංගිකත්වයේ සම්බන්ධ ලිංගික අවයව ගැන අපිට සංස්කෘතික ඔළුවට දාගත්තු කාරණා වලින් බලන්න එපා මේක දිහා. මම හිතන්නේ පැහැදිලි කියලා. මේ ස්වභාවික ශරීරයේ ස්වභාවික අවයව තියෙනවා. ඒ අවයව ආශ්‍රයෙන් යම්කිසි විදියකට සතුටක් ගෙන දෙන්න පුළුවන් කියලා කියන කාරණේ ස්වභාවික කාරණය. ඒක තියෙනවා. එතකොට දරුවෝ ඒකත් එක්ක යම් අවධියකදී කටයුතු කරනකොට ඒක දිහා සංස්කෘතික ඔළුවකින්, කියන්නේ ලිංගික අවයව ගැන අපේ ඔළුවේ මැවිච්ච දේවල් වලින් ඒක දිහා බලන එක වැරදි. මම මේක ආයෙත් කිව්වේ මේක පැහැදිලිවම ගුරුවරු දෙමව්පියෝ අවුල් කරගන්න තැනක් හින්දා. ඒක දරුවගේ අනාගතේ අපි අපරන් ඉස්සෙල් කතා කරන්නේ ජෙන්ඩර් එක වෙනස් වෙන්න, එහෙම නැත්නම් පෞරුෂය හානි වෙන්න තරම් කටයුත්තක් වෙන නිසා. අපි ඉපදිච්ච දවසේ ඉඳන් දරුව ස්වභාවික දරුවේ ඉපදෙන්නේ සංස්කෘතික ලෝකයකට. හරිද? එතකොට ස්වභාවික ශරීරයේ සංස්කෘතික ලෝකයකට තියන්න ගියාම වෙන ගැටුම දෙමව්පියයි දරුවෝයි අතර සිද්ධ වෙනවා. හරිද? එතකොට ඔවුන් යම්කිසි විදිහකට ලිංගිකත්වය කියලා කියන ලිංගික, කියන්නේ සෙක්ස් කිරීමේ හැකියාවට පුංචි කාලේ නම් වය වෙලා එන්නේ. මොකද අපිව වර්ගයා බෝ කිරීමට අදාළ සිස්ටම් එකක් දීලායි එවන්නේ. එතකොට ඒකට අදාළව දරුවගේ අවධිය දෙමව්පියෝ තේරුම් ගන්නම අවශ්‍යයි. ඒ කියන්නේ හිතන්නකෝ, ඇත්තටම ළමයි හැදීම, ඒ කියන්නේ වර්ගය බෝ කිරීම කියන කාරණය තමයි ඒ සෙක්ෂුවල් ඇක්ට් එකේ, ඒ ලිංගික ක්‍රියාවේ තියෙන්නේ. ඒතොර හැබැයි සෙක්ෂුවලිටි කියලා අපි ලිංගිකත්වය කියලා ගොඩනගාගෙන තියෙන්නේ සංස්කෘතිකව ඒ ලිංගික කාරණා, ඒ කරන කාරණාව ආශ්‍රයෙන් ගොඩනගාගත්තු මතවාද, අපේ විශ්වාසයන්, අපි සංස්කෘතිකව හදාගත්තු ගොඩනැංවීම තමයි ලිංගිකත්වය කියලා කියන්නේ. ලිංගික කරණය වීම, ලිංගිකත්වය කියලා කියන එක නෙවෙයි දරුවගේ ප්‍රාථමික ප්‍රයිමරි විදිහට එයාගේ ලිංගික අවයවයන් ආශ්‍රයෙන් එයාගේ ඒ ටච් එක, ඒ බැලීම කුතුහලයේ ගොඩ නැගෙන්නේ අර සෙක්ෂුවල් ඇක්ට් එක කවදාහරි කරන්න තියෙන එකට සම්බන්ධයි. දැන් ඔය වගේ අවස්ථාවවලදී මනෝවිද්‍යාඥතුමේනේ ගොඩක් වෙලාවට අම්මලා උත්සාහ කරනවා දරුවෝ එකත් එක්ක සෙල්ලම් කරනවා නම් හරි, බලනවා නම් හරි, නැත්නම් තව කෙනෙක්ගේ බලන්න යනවා නම් හරි,
පොඩ්ඩක් ගලක නවත්තන්න උත්සාහ කරනවා. එක් මම දන්නේ නැහැ ඒ නැවැත්වීම නිවැරදිද මොකද කරන්න ඕනේ කියන එක. මම ඒකයි ඔබතුමෙන් අහන්නේ. ඒ වගේ අවස්ථාවලදී අම්මලා තාත්තලා මොකද කරන්න ඕනේ? සමහරවිට දැන් සමහර පිරිසක් ඉන්න තැනකදී වගේ නම් ටිකක් ලැජ්ජා වෙලා අර එහෙම වෙනවනේ. එතකොට ඒ සම්බන්ධයෙන් අපි පැහැදිලි කරමු. ඔව් ඒක තමයි. මම ඇත්තටම අහසිනි මම අර ඉස්සල කාරණේ පැහැදිලි කරන්නේ මේක තේරුම් නොගත්තොත් මේ අම්මලා තාත්තලා නිකන් කලබලලා කෑගාලා දඟලන ඉඳා. ඒ කියන්නේ ඇයි මේකේ පදනම තේරුම් ගන්න ඕනේ? හරි. එතකොට හරි. ඕගලන්ට ලැජ්ජ ඇයි? ඇයි අපිට එවැනි දෙයකදී දරුවෝ ආය තමන්ගේ ලිංගික ප්‍රදේශයේ ඇල්ලුවාම ලැජ්ජ හිතෙන්නේ? ඔබ ලිංගික ප්‍රදේශයේ අල්ලා කරන දේවල් ඔලුවට අහවමයි. හොඳට මතක තියාගන්න මේ. හරි, ඒ දරුවට ඒක නැහැ. හැබැයි එයාට අවයවයක් තියෙනවා. මේ අත තියෙනවා වගේම අනිත් අවයවයන් තියෙන, එයාට අවයවයක් තියෙනවා. ඒ අවයවේ පොඩි මැජික් එකක් තියෙනවා කියලා ඔය කාලේ චුට්ටක් හොයාගන්න. ඒක ඇල්ලුවාම පොඩ්ඩක් ඒක සංවේදී, ඒකේ පොඩි සතුටක් තියෙනවා කියලා කෙනෙක් හොයාගන්නවා. එතකොට ඒගොල්ලෝ ආයියයි ඒක කරලා බලනවා. ඒක ආයිය එනවද නැද්ද කියලා ලර්නින් එක. ඒ අවයවයේ සම්බන්ධයෙන් එයාගේ ලර්නින් එක. එතකොට අපි හොයලේවත් ඒක දකින්න හොඳ නැහැ. අපේ ඔළුවේ ඒ අවයවයන් ගැන තියෙන අර්ථකථනය. ඒක දැක්කම අපිට ලැජ්ජ හිතෙනවා. අපු මේ ළමයා කරන වැඩේ කියලා නවටි වැඩ කරන්න එපා කියලා ළමයට ගහනවා, මග හරින්න හදනවා. ඒක අල්ලලන්න හැම වෙලාවෙම ඒක එපා කියලා කියන උත්සාහ කරනවා. හරි, එහෙමනම් අපි මොකද්ද කරන්න ඕනේ වගේ වෙලාවක? හරි, ඔවුන්ට එහෙම ආසාවක් ඇති වෙනවා. සාමාන්‍ය කුඩා ළමයි දෙන්නෙක් හම්බුනහම ඒගොල්ලෝ ඒ දෙන්නගේ ඒවා බලා ගන්නත් පුළුවන්. පොඩ්ඩක් ඒකට එක එක දේවල් කරන්නත් පුළුවන්. හරිද, තුවාලයක් කියලා හිතලා බෙහෙත් දාන්න. ඔය වගේ එක එක දේවල් පොඩි පොඩි ක්‍රියාවලීන් වෙනවා. ඒක ඉතිහාසයේ ඉඳන් වෙච්ච කාරණයක්. තර මේවැනි දෙයක් දරුවෝ දැක්කොත්, අම්මලා දැක්කොත් එහෙම දරුවන්ගේ ඔබ කළ යුත්තේ ඔවුන්ව තනියෙන් ඉන්න නොදී ඒ අවධානය වෙන පැත්තකට යොමු කරන්නයි ඕනේ. ඒ කියන්නේ ඔබ දැක්කේ නෑ වගේ එක. ඔබ ප්‍රිටෙන් කරන්න, කියන්නේ ඔබ පෙන්වන්න ඕනේ ඔබ දැක්කේ නෑ, ඒක නොටිස් කරේ නෑ වගේ. ඔබ උන්ට පුතා මෙහෙන්න වෙන්න පොඩි වැඩක් තියෙනවා, කන්න දෙයක් තියෙනවා, එහෙම කියලා ඒක අවධානය වෙනස් කරලා අපි ළඟට ගන්න යන්න. පුතා අවුරුදු 4 දරුවෙක් වෙන්න පුළුවන්, 5 දරුවෙක් වෙන, 6 වෙන්න පුළුවන්. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් මේක ප්‍රසිද්ධිය කරනවා අඩුයි. ප්‍රසිද්ධිය කරන දරුවෝ වෙනම තත්ත්වයක්. ඒක ප්‍රසිද්ධියම කරන්න ඒගොල්ලෝ දන්නවා මේක පොඩි රහසෙල්ලමක් කියලා කියන එක දන්නවා. එහෙනම් ඔවුන් එක චුට හැංගිලා තමයි කරන්නේ. කොහේ හරි අම්පු මේසයක් යට යනවා. සෙවල්ලන් ගියා පුළුවන්. එහෙම නැත්නම් තනියෙන් නම් තනියෙන් ඉන්නකොට අල්ලල් ඉන්නව වෙන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වෙනවා. එතකොට ඒක ඔබ අවධානය වෙන් කරන්න දැක්කේ නෑ වගේම ඉන්න එකට නෝටි වැඩක් කියලා බලින්නවත් එහෙම කරන්න එපා. එවැනි අවස්ථා අවහිර කරන්න. තනිවිය හැකි පැත්තකට තනියෙන් අල්ලනවා නම් ඔබ තේරුම් ගන්න ඒ කියන්නේ දරුවට පාළුයි. තේරුණාද? ඒ කියන්නේ දැන් ඕකේ රසයක් තියෙනවා කියලා හොයාගෙන ඕක අල්ලල්ලම ඉන්නවා කියලා කියන්නේ දරුවගේ ජීවිතයේ ඇක්ටිවිටීස් මදි, ඔබ දරුවත් එක්ක කනෙක්ට් වෙලා මදි, ඔබ දරුවත් එක්ක කරන වැඩ මදි, දරුවගේ ජීවිතයට තව තව ඉගෙන ගන්න දේවල් අඩුයි කියලා කියන එක. ඉගෙන ගන්නවා කියලා කියන ආයේ මේ අකුරු ඉගෙන ගන්න කියලා නන් නෙමෙයි. ඒ කියන්නේ ජීවිතේ සෙල්ලම් කරන එක, යම් යම් ක්‍රියාකාරකම් වල යෙදෙනවා අඩුයි කියලා කියන එක. ඒතකොට මේ පාළුවක් අහම තමයි බොහෝ විට එවැනි දෙයක් කර කර දරුවේ පැත්ත කරලා ඉන්නේ. හින්ද පුළුවන් තරම් එයාගේ ජීවිතේ වැඩවලින් පුරවන්න, පුරවලා මේව කරන්න, මේ මේ යම් කිසි විදිහකට ඔබත් එකතු වෙලා වැඩ කරන්න. අර හැංගිලා කායක හරීම කරනවා නම් ඔබ අනේ අර අනිත් ළමයාව දැන් ඕකට ලීඩ් කරන ළමයාව කොන් කරනවා ගොඩාක් වෙලා. ඒක අම්මල බයිනෝ. ඔයාගේ ළමයා මෙහෙමයි, මගේ ළමයාව අල්ලලා. ඒක අර ඇබියුස් අපි කියලා කියන එහෙම එකක් හැටියට අපයෝජන අපයෝජනයක් අතරයක් වෙනතරයක් නෙවෙයි ඒක. ඒක ඒ ඒ වයසේ සමාන වයසවල කට්ටියගේ අතර වෙන එකක්. ඔබ කරන හිමින් සරේ උන්ටත් නොදැන යම් කිසි මේ එළියට ගෙන්න ගන්න. මොකද ඔයගොල්ලෝ ඒගොල්ලෝ හැංගෙනවා චුට්ටක්. අසුමුළු වල තමයි ඔය වෙන්නේ. අසුමුළුවෙන් එළියට ගන්න එක නොදැක්කා වගේ. ඒක දැක්කම නේ. ඔබ දැක්කත් නොදැක්කාසේ ඒක මේව කරගන්න. ඒක හංගන්න අවස්ථාව දෙන්න. සමහරවිට කාමරේට යනකොට එහෙම දෙයක් කරගෙන ඉන්නවා. අම්මලා තාත්තලා බය වෙනවා. නෑ ඒක දැක්කේ නෑ වගේ එන්නක පුතා යන්න ගන්න. ඒ කියන්නේ ඒක හංග ගන්න දෙන්න. මොකද ඒක පෞරුෂයට බලපාන නිසා. මොකද බොහෝ විට දැන් වෙන්නේ අම්මලා ගහනවා මේකට, බනිනවා. දැන් ඉස්කෝලේ එහෙම එකක් අල්ලා ආරංචි වුණාම ගුරුවරයා කම්ප්ලේන්ට් කරනවා අම්මලාට. ඊට පස්සේ අනිත් අම්මලා මේ ළමයාව කොන් කරනවා, හොඳ නැති ළමයෙක්, නරක ළමයෙක්, මොන හරි දැක්ක කියලා හිතනවා. මේ ගෙවල් වල ඒව දැකලා කියලා හිතනවා. නෑ, මේ මොකද මේ ස්වභාවිකවම මේ දැනුම එනවා. එතකොට එහෙම වුණාම කරන්න ගැහුවාම වෙන්නේ දරුවා ලැජ්ජ හිතනවා. ඒ කියන්නේ ඒක කෙලින්ම දරුවගේ පෞරුෂයට බලපාන්න පුළුවන් කාරණා. ඍජුව බලපානවා. ඒ කියන්නේ ළමයට ගහනවා නරක ළමයෙක් කියලා කියනවා. එතකොට එයාට ඒකේ අනවශ්‍ය කනෙක්ෂන් එකක් හැදෙනවා ඒ ක්‍රියාවට. ඒක වැරදි. ඒක වැරදි. ඒ කියන්නේ මේක මොකක් හරි ඇති, මේක රහසක් ඇති කියලා එයා එතන නවතිනවා.
එතන මූවන් වෙන්නේ නැහැ. දැන් ඔය ළමයා වරුදු 6 වුණාට පස්සේ ඕවා අමතක කියලා ආයි සෙල්ලම් කරන්න ඒ කියන ක්‍රියාකාරකම් වලට යෙදිලා ආයි යෝක ගැන කෘතුහලයේ ඇති වෙන්නේ වරුදු 12 විතර පැනලා 13 වුණාට විතර වුණාට පස්සේ යෝක ආයි ඇති වෙන්නේ. ඒ කියන්නේ ඒ අතරතුර යාගේ හරි වැඩිහිටි දරුවෙක්ගෙන් හෝ වැඩිහිටියෙක්ගෙන් අපේ යෝජනේ ලකුණු නැත්තම් හරි ඒක වුණොත් එහෙම වෙනවා. ඊට මෙහා කාලවලදී මේක හොයාගන්න ඉඩ තියෙනවා. ඒකේ තෘප්තියක් තියෙනවා කියලා අනවශ්‍ය ලෙස ඒ කාර්යයන්වල යෙදෙන්න ඉඩ තියෙනවා. එතකොට එහෙම නොවි සාමාන්‍ය විදිහට හැදෙන දරුවා ඒ ස්වභාවිකවම ඒ ස්ටේජ් එක ඒ කාලයේ ගියාට පස්සේ ළමයා සාමාන්‍ය විදිහට එයාගේ වැඩ කටයුතු කරලා ආයි 13 විතරෙදී ඕක ගැන ආයි කෘතුහලය ඇතිවෙනවා. සම්මන්තා ගොඩනැගීම ආදරය කියලා කියන කෘතුහලය දක්වා යනවා. ඉතින් මේකෙදී පෞරුෂයට බලපාන්නෙම ලැජ්ජාවටපත් කිරීම. එතකොට ඔබත් එක්ක හිතුවක්කාර වෙනවා ළමයා. එතකොට හොරෙන් මේක කරන්න තියෙන උත්සාහය මේක මේකට අනවශ්‍ය අවධානයක් ඔළුවේ යනවා. ඒක අර සාමාන්‍යකරණය කරලා ඒක අර මූව් ඔන් වෙන්න නිකන් ඔහෙ ඒක අමතක වෙලා ඉස්සරහට යන ගමන බැරිලා යනවා. ළමයා ස්ටැග්නේට් වෙනවා එක විදිහකට ඒ හරිය. ඉතින් හින්දා මේ අවදීන් වලදී දෙමව්පියෝ හරි කල්පනාවෙන් වැඩ කරන්න ඕනේ. ගුරුවරු මේක කාටවත් කියන්න බා. ගුරුවරට කවුරු හරි කිව්වොත් එහෙම හිමින් සැරේ ඒ ළමයාව පොඩ්ඩක් ඒ පේන තැනක ඒ කියන්නේ මේ අර වෙන් කළ කොන් කළ තියන්න නෙවෙයි. ඔව් මම අහන්නේ කිදේ ඊළඟ ප්‍රශ්නේ එන්නේ මොනවද දැන් තුමේනේ ඉස්කෝලෙන්නේ. ඉස්කෝලෙන් කෙලිම ප්‍රින්සිපල් කම්ප්ලේන් එක දානවා නැත්නම් ප්‍රයිමරි ක්ලාසස් වල නම් ප්‍රයිමරි ප්‍රින්සිපල්ට කම්ප්ලේන් කරනවා. ඊට පස්සේ පේරන්ට්ස් ලා ගෙන්නනවා. ඒ එක්ක දරුවෙක් ගෙදර ගිහිල්ලා කිව්වට පස්සේ ඒ කම්ප්ලේන් එක ටීචර්ට එනවා. ඊට පස්සේ ඒක ලොකු මේ අවුල ලොකු අවුලක් වෙලානේ වෙන්නේ. ඒතර ගුරුවරයා කියන කෙනාටත් මෙතනදී ලොකු කාර්යභාරයක් තියෙනවා නේද? ඒක දැනුම මට තේරෙන්නේ නැහැ. හසිනේ මේ දැනුම නැත්තේ කියලා මන්ද අපේ අම්මලාට තිබුණා මේ දැනුම. ඒ අපේ අම්මලා මන් දන්නේ මට අම්මා කියලා තියලා තියෙනවා. يعني ඒ දැනුම මේ પરම්පරාවෙන් પરම්පරාවට වැඩිහිටි අංගින් වනිත් પરම්පරාවන්ට යන්න ඕන දැනුමක් ඒ දැනුම නැහැ අද. අද හරීම මේ සංස්කෘතික ශරීරය සංස්කෘතික ලෝකයේ ගොඩනගාගත්තු එක විදිහකට දුර්මත වලින් වැහිලා අර ස්වභාවික ජීවයාගේ ශරීරයේ ඇති වෙන දේවල් වැරදි කියලා කප්පාදු කරලා ළමයට ගහලා තරවටු කරලා මානසික රෝගීන්ව හැදෙනවා. එතකොට විකෘති ලිංගික ආචාවන් තියෙන අය ලොකු වෙලා හැදෙන්නේ එහෙමයි. අපි ජීවිතේට බය වෙලා දෙන්නේ මොනවද? ඔව් ශරීරයට බයයි ලිංගික අවයව වලට බයයි. ඉතින් මේකත් අවයවයක් නේ. මේක ඒක එක වෙලාවකදී විතරනේ එහෙම කාරණයකට පාවිච්චි කරන්නේ. එහෙම ඉතලාදී ශරීරයේ තියෙන අවයවයන්නේ එහෙම බය වෙලා අර ඉපදිච්ච දවසින්නම් ලිංගිකත්වය ගැනම හිත හිත ළමයා ගෑන්ලා මේක නම් එහෙම බය කරනවා පිළිලමකම එහෙම කරන හදන එක වැරදි. මේ ස්වභාවික ශරීරේ විඳින්න පුළුවන් වෙන්න ඕනේ සාමාන්‍ය විදිහට කවදර එයා වැඩි වුණාට පස්සේ. ඔහොම වෙච්ච දරුවෙකුට තමගේ සාමාන්‍ය ශරීරයේ කියන්නේ මේ සංස්කෘතික පදනම මත කරන ජීවිතය කරගෙන යන්න බැරි වෙනවා. මොකද ඒ අර අනවශ්‍ය ලෙස එයායි කරපු වැඩේ ලැජ්ජ කරලා අපහාස කරලා ඒක හයිලයිට් කරපු නිසා ඒක ඇතුලේ එයා විඳව විඳව යම් සිතීදයකට විකෘති කාමාශාවන් තියෙන පුද්ගලයෙක් දක්වා මේ දරුවෙක් යන්න පුළුවන්. වැඩිම විශාල සම්භාවිතාවක් තියෙනවා වැඩිම. ඒ හින්දාමයි මේ කාලවල ඒ ළමයාගේ ගෞරවය රකින්න. ගුරුවරුන්ගේ පැත්ත අපි කතා කරොත් මම හිතන්නේ ගුරුවරුන් එහෙම එකක් ආරංචි වුණොත් එහෙම හිමින් සැරේ දෙමව්පියන්ටත් කියන්න එපා. ඒක දෙමව්පියන්ට කිව්වොත් දෙමව්පියෝ කරදර වෙනවනේ. ඒක හැමදෙස්සෙම අර නරක ළමයෙක් කියලා තව ඒ කරපු ළමයව හංගඩු ගන්න. එහෙම එහෙම ඇත්තටම මේ සිද්ධියක් ළඟදී මට ආවා. ඒ කියන්නේ ඒ පාසලේදී ඒ දරුවා ගැහල් පිරිව ළමයි දෙන්නේ ඒ පන්තිය කොම ළමයි ඉඳද ඒ ළමයා කලිසම ගලව ගලවලා පෙන්නවා කියලා. ඒක තව ළමයෙක් කිව්වලු එයාට ගලවල පෙන්නන්න ටීචර්ට. ඔව් ඩැ ටීචර් නෙමෙයි ළමයෙක් කියලා පෙන්නන්න කියලා. ඒ ගලවපු ළමයා කියලා අරයා කිව්ින්ද කරේ කියලා. ඉතින් කවුරුත් දැකලා නැහැ. දැන් අර ගලවන්න කියපු ළමයාව හං අඩු ගහනවා නරක ළමයෙක් හැටියට. එහෙම එකක් නෙවෙයි විහිළුවටත් ওই වයසවලදී ටිකක් කියලා. ඒ ළමයා අවුරුදු 8 කට ඉතර ළමයි. සමහරට විහිළුවටත් කියනවා කලිසම ගලවල පෙන්නනවා. එහෙම තියෙනවා ඒ ළමයි ළමයි අතර ඒ වගේ දේවල් තියෙනවා. කොළු කමට තියෙන දේවල් තියෙනවා. ඉතින් ඒවට දෙමව්පියෝ වැඩිහිටියෝ දඟලන්න ගුරුවරු දඟලන්න හොඳ නැහැ. ඒ ගුරුවරයා නම් දඟලන නැහැ අතර. එතන ගුරුවරු නේ දෙමව්පියන්ට කියලා ඒ අම්මා තව එක්කෙනෙකුට කියලා. ඉතින් ඕ වගේ නිකන් මේක දැන් අර අම්මලා අම්මලා අතරේ කතාවක් යනවා. මේ දරුවා හං අඩු ගහනවා නරක ළමයෙක් කියලා. මේ තාම හොඳ දෙමව්පියන්ගේ දරුවෝ ඒ ළමයා හැම නරක ළමයෙකුත් නෙමෙයි. දැන් ඒකට ඒ ළම දෙමව්පියෝ තරවටු කරලා එදා ඉඳන් ඒ දරුවා ටිකක් කලහකාරී ගතිය පොඩි කේන්ති ගන්න ගතියක් තියෙනවා. ඔවුන්ගේ නිරීක්ෂණය ඒකයි. ඉතින් ඒක තමයි හැමදෙම උන් ආපු ඉඳන් මම මේ කටයුතු ආයහන්නත් එපා කතා කරන්නත් එපා. ඒක දැන් ඔතනින් අමතක කරන්න. අමතක කරලා සාමාන්‍ය දේ දරුවගේ ජීවිතේ ගෙනියන්න කියලා. අර දරුවන්ගේ
අම්මියන් උසුළු විසුළු දැන් ළම අම්මල සාතල හරි සීරියස් වැඩි දැන් දරුවන්ව පර්ෆෙක්ට්ලි විදිහට අතිශය ඒ කියන්නේ ඉතාම හොඳ විදිහකට හදන්න හදනවා වැඩි. එතකොට පුංචි පුංචි සෙල්ලක්කාරකම් සෙල්ලම් ගති තේරුම් ගන්න නිකම් මේ හරි මේ මොකක් හරි මගේ දරුවට වෙයි කියන එක නෑ. ඔබ වැඩ කරන විදිහනුයි තමයි ඒ මානසික ප්‍රශ්නයක් එන්නේ. ඇත්තටම අපයෝජනීය වෙන්නේ ඔබ ඒ ගැන හිතන විදිහෙන් මිසක් ඒ කරන දෙයින් නෙවෙයි. ඒ දරුවන් අතර වෙන දෙයේ කිසි අපයෝජනයක් නැහැ. ඔබ ඒ ගැන ඒ ක්‍රියාත්මක වෙන විදිහේදී ඒ වෙච්ච සිද්ධිය සම්බන්ධයෙන් ඔබ අපයෝජනය කරනවා නොදැන ඔබේ දරුවාව. ඒතර ශරීරය විතරක් නෙවෙයි. කියන්නේ මනසට දෙන, ඒ කියන්නේ ඒ අනවශ්‍ය දෙන ඒ යෝජනාව ඒ දරුවගේ ජීවිත කාලයම විනාශ කරන තරම් ප්‍රබලයි. ඒකයි මේකේ තියෙන භයානකකම. දැන් මේ මට මේ ප්‍රශ්නේ මම අහන එකත් වැරදිද දන්නේ නැහැ. මොකද ඔබතුමිය කියන සමහර දේවල් වචන වලින් තේරුම් කරන්න බෑ කියලා. හැබැයි දැන් අවුරුදු 4 6 කියන්නේ කතා බහ කරන වයසනේ. දැන් ඔය වෙනස්කම ගැන කියලා දෙන්න බැරිද? හරි දෙය කියලා දෙන එක. එතකොට එහෙම කියලා දෙනවා නම් ඇයි එයා ඉගෙන ගන්න ඕනේ එයාගේ ශරීරයේ යාමනේ? අපිට කියලා දෙන්න පුළුවන්ද? ආදරේ විරහව කියලා දෙන්න පුළුවන්ද? ඒ විරහව ඉඳපු කෙනාම නේද විරහව දන්නේ? එතකොට ආදරය කරන හැටි කියලා දෙන්න පුළුවන්ද? ආදරේ ධනවන හැටි කියලා දෙන්න පුළුවන්ද? බෑනේ නේද? අපිට සෙක්ස් ගැන කතා කරත හැකි. හැබැයි සෙක්ස් කරනකම් මේක දන්නේ නැහැ. ඒ වගේ සමහර දේවල් තියෙනවා කියලා දෙන්න බෑ. වචනෙන් කියලා දුන්නට ඒක දැනෙන්නේ නැහැ. එයා ජීවිතේ ජීවත් වෙලාම ඉගෙන ගන්න ඕන දේවල්. ජීවිතයේ දැන් දරුවෙක් හැදෙන හැටි අත්දැකීම ආරම්භයි. දරුවෙක් වදනකොට දරුවෙක් හම්බෙනකොට තියෙන අමාරුව කියන්න පුළුවන්. හැබැයි තේරෙනවද? විඳින්න ඕනේ ඒක. ඉතින් එහෙම විඳින්න ඕන දේවල් ජීවිතේ තියෙනවා. ඒ දේවල් විඳින්න ඕනේ. බොහෝ විට ලෝකයේ මේ දරුවන් අපයෝජනයන්ගෙන් ආරක්ෂා කරන්න කියලා දෙන්න ඕන කියලා හිතන ශරීරය ගැන මට අනුව දරුවෝ දන්නවා. කුඩාම දරුවක් දන්නවා. ඒ කියන්නේ ආරක්ෂිතව තමන් අල්ලන කෙනා කවුද? අවුල් විදිහට අල්ලන කෙනා කමද? වැඩිහිටිය කැල්ලෝ. සමාය ගැන මේ කතා කරන්නේ. ඒ කැල්ලෝ. එතකොට අපි දන්නේ නැති ගුඩ් ටච් බෑඩ් ටච්. එතකොට දෙමව්පියන්ගේ ප්‍රශ්න තියෙන හැමදෙසෙම දරුවෝ දන්න. මොකද ස්වභාවික ශරීරය ඔවුන් අඳුරනවා. එය කුඩා කාලේම අනවශ්‍ය කාලේම සංස්කෘතික මතවාද වලින් ඒක වහන්න එපා. ඒ දැනුම ගන්න එක අවහිර කරන්න එපා. ඔබගේ ඔළුවේ තියෙන්නේ මේක කෙලින්ම මේ අවයව වලට දීපු තැන් තියෙන ඔබගේ ඔළුවේ. ඒ තැන නැහැ දරුවට. දරුවට ඒක අවයවයක් විතරයි. හැබැයි පොඩි සතුටකුත් තියෙනවා. මේක පුන පුනවන් කියන්නේ ඔබ හරියට වරද්දගෙන දරුවන්ට දඬුවම් කළා. දරුවෝ හිතුවක්කාර වෙලා ඉන්නවා. එහෙම නැත්නම් දරුවෝ ඒ වැඩේ විතරයි කරන්නේ. ප්‍රචණ්ඩ වෙනවා. දරුවෝ සමහර ළමයි ඒ වැඩේ විතරමයි කරන්නේ. එමගේ ඉස්සෙල්ලා ඒ ළමයා අතාරින්නෙම නෑ. ඒ වැඩේම කර කර ඉන්නවා. කොහේ බැලුවත් ඒ ළමයා ඒක අල්ලල්ලා ඉන්නවා. ඒ රසයට පුරුදු වෙලා අනවශ්‍ය කාලෙක කුඩා කාලෙක. ඒතොර ඒ රසයට පුරුදු වුණාම ඒකම කර කර ඉන්න. ඒක කරලා තියෙන මොකද? ඒකට ගහලා බැනලා කරන්න එපා කියලා. ලැජ්ජ කරලා එහෙම කරලා ළමයාට ඒකින් ගැලවෙන්න බෑ. ඒක යා හිතන්නේ ඒක මාර දෙයක් කියලා. ඉතින් එවැනි ළමෙක් වුණත් පුළුවන් ගොඩ ගන්න. පුළුවන් තරම් ඒ තනියෙන් නිකන් ඉන්න අවස්ථා අඩු කරලා සමාජයේ මැද්දේ එළියට එක්කන් ගිහිල්ලා ක්‍රියාකාරකම් වලට දාලා වෙන ඊට වඩා හොඳ රසස්වාදිනු තියනවා කියලා කියන එක්ස්පීරියන්ස් එකට ගේනවා මේ ජීවිතේ. ඒක විතර එකත් එක රසයක් තමයි. හැබැයි තව රසයන් වර්ග ගොඩක් තියෙනවා. තව සතුට වෙන විදි ගොඩක් තියෙනවා. ඒ සතුට වෙන විදින් වලට තමයි යොමු කරාම අරක ඔළුව ඇතුලේ ඒකට දීලා තියෙන හයිලයිට් වෙලා තියෙන තැන යම් තහ දුරකට අඩු කරගන්න පුළුවන්. හොඳයි. මම හිතනවා මේ ගැටලුව තිබුණා නම් අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට අද නම් මේ ප්‍රශ්නය හරියටම විසඳගන්න මං හිතන්නේ සම්පූර්ණයෙන්ම දැනුම ලැබෙන්නට ඇතේ කියලා. හැබැයි මනෝවිද්‍යානතුමියනේ අපි පුංචි බබාලත් එක්ක විතරක් කතා කරලා මට යන්න දෙන්න බෑ අද. මොකද අපිට තව ගැටලුවක් ඇවිල්ලා තිබුණා. ඒකත් මේත් එක්කම කතා කරවත් හොඳයි කියලා හිතුණා. මේක අපේ තරුණ ගැහණු ළමයි පිරිමි ළමයි තමයි එවලා තිබුණේ. බොහොම අපි සාපේක්ෂව ගත්තොත් අවුරුදු 17 ඉඳන් ඔය ස්කෝලේ අවුට් වෙලා හැබැයි ස්කෝලෙත් යන ඕ ලෙවල් ඒ ලෙවල් කාලේ මේ යාළු වෙලා ඉන්න පිරිස ඉන්නවනේ පෙම්වතුන් පෙම්වතියන් වුණු මෙන්න මේ දේවල් ගෙවල් වලට අහු වුණාට පස්සේ මේ කියලා නෙමෙයි ගෙදරට අහු වෙනවා මේ යාළු වෙලා ඉන්නවයි කියන එක. අහු වුණාට පස්සේ සමහර වෙලාවට ඉස්කෝලේ ළඟට ගිහිල්ලා ඒ ළමයින්ට බැනලා සමහර වෙලාවට ඒ ළමයින්ගේ ගෙවල් වලට ගිහිල්ලා දෙමව්පියන්ට බැනලා පරිභව කරලා මෙන්න මේ මහා අවුලක් ගොඩනගෙනවා. මෙන්න මේ අවුල ගැන කතා කරන්න කියලා ඔබතුමියගෙන් ඉල්ලීමක් කරලා තිබුණා. ඇයි
දෙමව්පිය කියන්නේ ඔවුන් දෙමව්පිය සම්බන්ධයෙන් ප්‍රශ්න කිරීමක ඉන්නේ. ඇයි අම්මලා ඒ විදිහට ප්‍රශ්න විසඳන්න යන්නේ? ඇයි තාත්තලා ඒ විදිහට ප්‍රශ්න විසඳන්න යන්නේ කියලා. ඇත්තටම නොගැලපීමක් හෝ ගැලපීමක් කියන එක පැත්තක තියලා මම ඔබතුමීගෙන් ප්‍රශ්නයක් අහන්නේ. මෙහෙම යාළු වෙලා ඉන්නවා නම් ගෑනු ළමයි පිරිමි ළමයි අම්මලා තාත්තලා කොහොමද මේ ප්‍රශ්නේ විසඳන්න ඕනේ? ඒක ප්‍රශ්නයක්ද ඇත්තටම? හදනේ ඒකෙත් පොඩි දැනුම අඩුවක් තියෙනවා. අර අපි කතා කරානේ ඉස්සෙල්ලම ඒ පුඩා කාලේ අවුරුදු 4-6 අතර ස්ටේජ් එකක් එනවා කියලා. ඒ වගේම තරුණ වෙන ළමයාටත් ඒකත් එයා පසුකල යුතු කාල පරිච්ඡේදයක්. ඒ කාලේ තමන්ගේ ඇඟ තමන්ගේ හිත අධ්‍යයනය කරලා හොයා ගන්න ඕනේ තරුණයෙක්. ඒ කියන්නේ නිරෝගී තරුණයෙක් තරුණියක් වෙන්න. එතකොට ආයෙත් ඔබ අර සංස්කෘතිකව අර ළමයි නොමගෙයි මේ ශරීර ලිංගික කටයුතු වල යෙදෙයි මේ වගේ කාලය කියලා අධ්‍යාපනයේ කඩාකප්පල් වෙයි කියලා ඔබ හදාගත්තු මතවාදින්ද ඔවුන්ගේ ඒ කාලේ ඔවුන්ට අධ්‍යයනය කරන්න දෙන්නේ නැහැ ජීවිතේ. කියන්නේ ඉගෙන ගන්න නම් ළමයෙක් මේ අධ්‍යාපනය කියන්නේ අපි කියන මේ විෂය අධ්‍යාපනය ඉගෙන ගන්න නම් ළමයෙක් තමන්ගේ ජීවිතයේ ඇඟ මේ කාලේ එන වෙනසත් ඉගෙන ගන්න ඕනේ. අර ස්ටේජ් එකේදී ළමයා අරම වෙනස ඉගෙන ගත්තා වගේ මේ දරුවත් මේ වයසේදී තමන්ගේ හිත ඇඟ ඉගෙන ගන්න ඕනේ. ඒ ඉගෙන ගන්න එකේ කාර්යයක් තමයි ඔවුන්ට ඉස්සලම තීරණ ගන්න එක, යාළුවෙන් අහන එක, යාළුවෙලා සම්බන්ධයක් පවත්වාගෙන යන එක, රණ්ඩු වෙන එක, හිත රිද්ද ගන්න එක, නේද? ඉරිසියා තරහ වෙන එක, ඉරිසියා කරගන්න එක, ලියුම් ලියන එන්න ලියුම් නෙවෙයි සමහරට මැසේජ් වුණාක ඒ දේවල් අතිශය අනිවාර්ය අංගයක් හොඳ පෞරුෂයක් වර්ධනය කරගන්න අවශ්‍ය නම් දරුවෙකුට. මොකද අද මට මේ වෙනකොට කසාද බැඳපු යුවලවල් එනවා. ඇත්තටම ආදරය කරන්න පටන් අරන් තියෙන සමහරවට 30 පැනලා. ඔවුන්ට ආදරේ විරහව එන්නේ 32 දී. ඒගොල්ලන්ගේ ජීවිතේ කඩාවැටලා වෙලාවක් නැහැ ඒක ඉගෙන ගන්න. ඊට පස්සේ ළමයේ ඊට පස්සේ ඔන්න දැන් කසාද කැඩෙනවා. ඊට පස්සේ කසාද ළමයේ හදන වෙලාවක් නැහැ. අවුරුදු 35 37 පණී කියලා බයේ ඉන්න කොච්චර නම් යුවලවල් ඉන්නවද? මේ ඒ විරහව ඉගෙන ගන්න පටන් ගන්න කාලේ පහු වෙලා. මේවා අතිශය අපේ ශරීරයේ අපේ හිතට කරන්න පුළුවන් දේවල් කරන්න ඕනේ මිනිස්සු. ඒක කරන්නයි ඇවිල්ලා තින් නැත්තම් ලෙඩ වෙනවා, මානසිකව රෝගී වෙනවා. එතකොට මේ වගේ දෙයක් අහුනහම ඔබ හිමින් සැරේ හොයලා බලන්න ඕනේ එකම දෙයයි මේක ඒ ආයුලා ඉන්නේ සම වයසේ කෙනෙක්ද. දැන් බොහෝ විට ළමයි ඔබ අතර හොඳ සම්බන්ධයක් තිබුණොත් ඒගොල්ලෝ යාළු වෙන්නේ අසාමාන්‍ය කට්ටියක නෙමෙයි සාමාන්‍ය සම වයසේයත් එක තමයි. එහෙමනම් ඔබ හොයන්න එපා, බලන්න එපා ගෙවල් වලට. දැන් ඔක අනිත් පැත්ත ගෙවල් වලට කතා කරලා තියෙනවා. මේ අර තීන්දු කළ තියන්න එපා. ওই වයසේ වෙන ඒවල් කසාදෙකින් ඉවර වෙන්න එපා. ඉවර කරන්න එපා. මොකද ওই වයසේ තීරණ ගන්න පුළුවන් වයසක් නෙවෙයි. ওই වයසේ උනේ කසාද බඳින්න කෙනෙක් හොයාගන්න නෙවෙයි. මේ ආදර හැඟීම භුක්ති විඳින්න ඒක බෙදා හදාගන්න සම්බන්ධි භුක්ති විඳින කෙනෙක් මිසක් කසාද බඳින කෙනෙක් නෙවෙයි. ඒක හොයාගෙන ඉතින් හින්දා ඔබ ගෙදරට කතා කරලා තීන්දු කළා තියන්න එපා. මොකද මම දන්න බොහෝ අවුරුදු 15 16 දියාලු වෙච්ච බැඳපු කට්ටියකේ කසාද අවුල් වෙන සම්භාවිතාව වැඩි. දෙයින්දා මොකද ඒ කාලේ අපිට ගැළපෙන්නේ කවුද කියලා හොයාගන්න බෑ. කොච්චර දුර යයිද එක්කෙනෙක් අධ්‍යාපනය ලැබලා තියෙන පුළුවන් නොලැබපු ළමෙක් ඉන්න පුළුවන්. එදෙන යාළුවල හැබැයි කුඩා කාලේ. හැබැයි ඒක කරනවා අර අදාළ යන බැරි හින්දා. නමුත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. ඒ සමාජ මට්ටම් දෙකක් විය හැකිව තියෙන නිසා. ඒක කලබල වෙන්න එපා. හොයලා බලන්න බහානකද. දැන් ওই චුට්ටක් තියෙනවා අර නිරෝගී දරුවෙක්ද කියලා හොයලා බලන්න. අයපත් ඉන්න අර නූඩ් ෆොටෝ එහෙම නැත්නම් අර ඇඳුම් නැතුව ෆොටෝ එවන්න කියනවා. එනිමි දෙවලට යොදා ගන්න කියන සමහරට සමසම කට්ටියගේ ඒක වෙන්නේ නැහැ. ටිකක් වැඩි හිටි ළමයෙක්ගේ යාළුවා නම් නැත්නම් වැඩි හිටියෙක්ගේ යාළුවා නම් තමයි වෙන්නේ. ඒක චුට්ටක් හොයලා බලන්න. එහෙම නැත්නම් හිමින් සැරේ ඔබ දන්නේ නැහැ වගේ මොනිටර් කරගෙන ඉන්න. ඔබ කියන්නේ අපි දන්නවා. දැන් සමහරව අම්මල අපි ඔක දන්නවා. ඉතින් හරි මන්නේ වයිස් එහෙම කරන්න කියලා කියන්නත් එපා, කරන්න එපා කියලා කියන්නත් එපා. පොඩ්ඩක් රහසින් මොනිටර් කරගෙන ඉන්න. එයා යන දිග පළල එච්චරයි. එයා චුට්ටක් දුර යනවා නම් චුට්ටක් මා කරන්න විතරයි තියෙන්නේ. සමහර ලාවක ඒකත් අපහාස කරලා ලැජ්ජ කරලා චෝදනා කරලා නෙවෙයි. දුව කල්පනාවෙන් ඉන්න ඕන තැන් ගැන අපිට යම් කතාවකින් අත්දැකීමක් කරහා ඒ දරුවගේ ඔළුවට දාන්න ඕනේ. මෙන්න මෙහෙම අවස්ථාවක් තියෙනවා කියලා කියන එක ඒක ගැන කතා නොකර ඒ දරුවගේ සම්බන්ධ ගැන කතා නොකර වෙන විදිහකට ඒක කතා කරන්න පුළුවන්. ඒතකොට දරුවට හොඳට මේ මැසේජ් එක යනවා. ඇත්තටම බය වෙන්න එපා ආදරය කරාම ඔබේ දරුවන්ව. ආදරය කරන දරුව මේ මට මං හිතන්නේ මේ ටියුෂන් ගුරුවරයෙකුත් මෙහෙම එකක් කියලා තිබුණා.
මගේ වීඩියෝ එකක් මම කතා කරලා මම කියනවා කියලා තරුණ කාලේ ආදරය කරන්න කියලා කියන එක අධ්‍යාපනයේ කඩා කපල මම දන්නේ නැහැ ඒ තරම් නූගත් ගුරුවරුන් ඉන්නවාද කියලා හරිම නූගත් කතාවක් මොකද මම මගේ විෂය මේක මම විෂය තියාගෙන කියද්දී විෂයානුබද්ධව කතා කරද්දිත් ඒ පුද්ගල එහෙම කියලා තිනව නැහැ ආදරය කරාම දරුවෝන්ගේ අධ්‍යාපනය කරන්න පුළුවන් වෙනවා බැරි වෙන්නේ නැහැ ඒ අධ්‍යාපනය විතරක් කරපු දරුවෝ යම්කිසි විතර පෞරුෂහීනතාවයක් සමගයි ලොකු වෙන්නේ. එතකොට එයා අධ්‍යාපනය ලැබලා එතනට ගියාට පස්සේ ආපස්සට ඇවිල්ලා බලනකොට ලොකු හිස්කමක් තනිකමක් කඩාවැටීමක්. එතන මානසික රෝගී තත්ත්වයන්ට මානසික අවරෝධයන්ට ගොදුරු වීමේ හැකියාව වැඩි. ඉතින් එහින්දයි මේව කියන්නේ ආදරය කියන්නේ සුන්දර හැඟීමක්. ඒක විඳින්න දෙන්න දරුවට ඒ කාලේ. ඒ වගේම ඇඟ කියලා කියන්නේ සුන්දර දෙයක්. ඒක විඳින්න ට්‍රයි කරන්න දෙන්න දුරදිග නොයා. එච්චරයි ඔබ දුරදිග යනවද කියලා විතරයි ඔබ බැලිය යුත්තේ. හොඳයි මේ ඇයි වීඩියෝ ගැන සඳහන් කරපු හින්දා මම මේ ඒ ගැන කතා කරන්න ඔබතුමිය මම ඒකේ සියලුම කමෙන්ට්ස් කියෙව්වා මොනවද දැන්නේ මොකද ඔබතුමිය අපේ කතාවක් සම්බන්ධයෙන් කියලා තිබුණ නිසා. නමුත් එතන හිටපු අපේ ප්‍රේක්ෂකව සම්බන්ධයෙන් මට හරිම සතුටක් සහ ආඩම්බරයක් ඇති වුණේ මොකද ඒ කමෙන්ට්ස් වල ඔබතුමිය කියලා දෙන එක බොහොම ලස්සට ඔබතුමිය දැන් කිව්වා වගේ පෞරුෂත්වයේ ගොඩනගෙන විදිය බොහොම අපූර්වට ඔවුන් කමෙන්ට්ස් වල දාලා තිබුණා. සහ අත්විඳපු අය මම ආදරය කරන ගමන් ඉගෙන ගත්තා දාලා තිබුණා. ඒ සම්බන්ධයෙන් දාලා තිබුණා සහ අපහාසයක් නෙමෙයි. ඉතින් ඒක එක්කෙනාගේ මතවාද සහ ඒ තිබුණ කමෙන්ට්ස් වල සහ ඉතින් ඒ ගුරුවරයාගේ ලස්සන ගැන ඒ වගේ දේවල් ගැන තමයි ටිකක් වැඩිපුර කතා වෙලා තිබුණේ. නෑ ඒක තමයි අපිට වෙන්නේ ටිකක් ප්‍රසිද්ධ වෙනකොට හසිනී අපි ගැන උත්කර්ෂයට නිකන් අර තියෙන ඔබ්සෙෂන් එකකට යනවා. එතකොට අපිට ඇත්ත පේන්නේ නැහැ. අපි ප්‍රසිද්ධිය කියලා කියන්නේ ආභරණයක් නෙවෙයි. ඔබ වගකීමෙන් වැඩ කරන්න ඕනේ. එතකොට ඔබ කියන වචන දරුවන්ට බලපානවා. ගුරුවරයෙක් කියන වචන දරුවෝ ගොඩාක්ගේ ජීවිතවලට බලපානවා. මානසික රෝගීන් හදන්න හොඳ නැහැ අපි. එහෙනම් වගකීමෙන් කතා කරන්න ඕනේ. දන්නේ නැත්නම් කතා නොකර ඉන්න ඕනේ. හොඳයි. ඉතින් අද අපි විශ්වාස කරනවා මං හිතන්නේ පුංචි දරුවෝ ගැන වගේම ඇයගෙන් උපදෙස් පුංචි දරුවෝ හදන්නට මට කියන්නට සතුටේ මනෝවිද්‍යාවෙන් සමහර වෙලාවට මග තොටේදී හම්බෙලා කතා කරන පිරිස කියනවා අපි දරුවෝ හදන්නේ වැඩමුගේ කතා ටික අහලානේ. ඒ නිසා පුංචි කාලේ ඉඳන් මොන්නේ දරුවව හදන විදිය උපදෙස් බලලා මේ විදියට තමයි දරුවෝ හදන්නේ කියලා මං හිතන්නේ අපි මේ වැඩසටහන හරහා ඇයගේ උපදෙස් එක්ක බොහොම හොඳ ගමනක් එමින් තියෙන්නේ. ඉතින් ඒ නිසා අපි විශ්වාස කරනවා මේ වැඩසටහනට ඔබේ ජීවිතයට ඔබේ දරුවන්ගේ ජීවිතයට සහ ගුරුවරුන්ගේ විශේෂයෙන් අපිත් එක්ක කතා බහ කරන ගුරුවරුන්ගේ ජීවිතයට බොහොම වටින උපදෙස් ලැබෙන වැඩසටහනක් කියලා. ඉතින් ඔබේ ගැටලු තියෙනවා නම් අපිට යොමු කරන්න කියන මතක් කිරීමත් එක්ක අදට සමුගන්නයි සෝදානම් වෙන්නේ. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමීට අද අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඔබට සුබ සතියක් වේවා.